බොයිස්. ඉතින් අද ඉන්නේ ඉවෙන්ට් එකක් බොයිස්. ඉවෙන්ට් එකක් කිව්වට ඉවෙන්ට් එකකුත් නෙමෙයි බොයිස්. අපිට සුපිරි සුපිරි බඩු ටිකක් ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන්ම ඔයාලා ලක් එක තිබ්බ බොයිස්. කෙලින්ම ජෙම් 5000ක් ගත්ත හැකි. ඒ කියන්නේ මන්ත්ලි පහක් මන්ත්ලි වැටෙන එක බොයිස්. ඔයාලා මේල් බොක්ස් එකට කෙලින්ම එනවා ගරීනා එකෙන් දානවා ජෙම් 5000. ඒ වගේම බොයිස් මේ ඉවෙන්ට් එක ඉවෙන්ට් එකකුත් නෙමෙයි බොයිස්. මේ ඉවෙන්ට් එක කියලා කියන්නම් මං, හරිද? මේ ඉවෙන්ට් එක ඔයාලට හම්බෙනවා නේම් චේන්ජ් කාඩ්. එතකොට මේ මේ ඉවෙන්ට් එක මේ ඉවෙන්ට් එහෙම කරකවන්න මේ තියෙන්නේ බොයිස් උඩ කාඩ් වගේක්. ඒ කාඩ් හම්බෙනවා. හම්බෙන ඔන්න බොයිස් නෑ ඔයාලට පෙන්නන්න, ඔයාලා බලන්නකෝ. ගොඩක් කට්ටිය මේ ගැන ස්ට්‍රීමර්ලා වීඩියෝ දාලා තියෙයි. මං වීඩියෝ එකක් දාන්න පරක්කු වුණා බොයිස්. ගණන් ගන්න එපා. සෙට් එකම බලලා කෙලින්ම සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. හරිද? මේ සද්දේ නැති කරන්න බැරිද බොයිස්? කමක් නෑ තිබ්බ දේ. එහෙනම් ඉතින් මේක තමයි බොයිස් ඉවෙන්ට් එක. ඔය තියෙන්නේ. ඔතන 100 කියන්නේ බොයිස් මෙතන පොඩි කරකවන්න තියෙනවා. හරිද? එතකොට ජෙම් ඔයා බැරි වෙලා මේකේ නමෙන් තමයි ඔයාගේ නම වැටුණත් ජෙම් 5000ක් වැටෙනවා බොයිස්. මේකේ බොයිස් මේ වගේ කෑලි එක්ක අහු කරන් තියෙන්නේ. ඔයාලා මැච් ප්ලේ කරලා මේ වගේ කෑලි එක්ක අහු කරගත්තාට පස්සේ මේ මෙතන බඩු තියෙන්නේ ඔය කෑලි 1 3 6 8 8 ඔය මේ 10 ඔය වගේ කාඩ් මේ කට්ටියට දාන්න පුළුවන්. හරිද? ඒ දැම්මට පස්සේ මේ බඩු, ඒ කියන්නේ අපි එක යාළුවෙක්ට බඩු 30ක් දැම්ම කියන්න බොයිස්. එතකොට අපි මේ නේම් චේන්ජ් කාඩ් එක මේ රත්තරන් පාට කාඩ් 10කුත් ගත්ත හැකි. ඒ කාඩ් ටික ගන්න පුළුවන්. එතකොට පළවෙනි එකෙන් ගම් බොක්ස් තුනකුයි ඒ වගේ කාඩ් පහකුයි හම්බ වෙනවා බොයිස්. ගන් බොක්ස් එක තමයි මේ තියෙන්නේ බොයිස්. සුපිරිම M41 ගන් ස්කින් එක මේ තියෙන්නේ බොයිස්. මේ තියෙන්නේ ගන් ස්කින් එක. මට නම් ආවේ නෑ ෆ්‍රී ආවේ නෑ බොයිස්. ෆේමිනිට් දවස් දෙකකට ආවේ අවුලක් නෑ. මේ බොයිස් සුපිරිම පරණ ගන් ස්කින් එක මේක සුපිරියක්ම. එහෙනම් යන් අපි ඉවෙන්ට් එක ගැන කියන්න. එහෙම තමයි බොයිස් ගරීනා එකෙන් මේ ඉවෙන්ට් එක හදලා තියෙන්නේ. සුපිරි අපිට නේම් චේන්ජ් කාඩ් එකකුත් හම්බ වෙනවා, ගන් බොක්ස් තුනක් මේ වගේ කාඩ් හම්බ වෙනවා. හතක් හම්බ වෙනවා මේ ඔය ඉවෙන්ට් එක කරකවන්න කාඩ් හතකුයි. බැරි වෙලා බොයිස් ඔයාලා ලක් එක තිබ්බොත් ජෙම් 5000කුත් හම්බ වෙනවා. ඒ කියන්නේ බොයිස් නිකන් මන්ලි පහක් වගේ තමයි. මන්ලි දෙන්නේ කෙලින්ම මේල් බොක්ස් එකේ ජෙම් 5000ක් එවනවා බොයිස් ගරීනා එකෙන්. ගරීනා එකෙන් තෝරනවා බොයිස්. හරිද? එතකොට ඊට පස්සේ තමයි ඔයාලට එවන්නේ බඩු ටික. ජෙම් ටික එවනවා බොයිස්. හරිද? වීඩියෝ එක හොඳයි නම් බොයිස් අනිවාර්යෙන්ම ලයික් කරලා පොඩිම පොඩි සපෝට් එකක් දෙන්න මට. එහෙනම් බොයිස් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න බොයිස් ඈ. එහෙනම් බොයිස් අපි අදට ගියා තවත් සුපිරි සුපිරි වීඩියෝ එකකින් එන්නම් බොයිස්.